සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝටම ඉතින් ඔයාලා මේකද වෙලා තියෙන ස්ක්‍රැෆි ටෙක්නොලොජි YouTube channel එකත් එක්ක ඉතින් ඔයාලා දන්නවා ඔයාලට එදිනදා ජීවිතයේදී වැදගත් වෙන ගොඩක් දේවල් ගැන මම වීඩියෝස් අරන් එනවා කියලා අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක් ගැන. හරි. ඉතින් ඔයා නිතරම ෆෝන් එක පාවිච්චි කරනකොට ඔයාගේ ෆෝන් එකේ බැටරි එක බහිනවා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් දවසක් තියාගන්න ටාගට් කරොත් ෆෝන් එකේ බැටරි එක සාමාන්‍යයෙන් පැය 7කින් 8කින් බහිනවා. මේක වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි එකේ මිලි ඇම්පියර් ප්‍රමාණයත් එක්ක. මිලි ඇම්පියර් කියන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ ෆෝන් එකක් ගන්නකොට ප්‍රයිස් රේන්ජ් එකට අදාළ විදිහට බැටරි එකට මිලි ඇම්පියර් ගණනක් තියෙනවා. සාමාන්‍යයෙන් 50000න් උඩ ෆෝන්ස් වල ගොඩක් වෙලාවට 6000 7000 අතර මිලි ඇම්පියර් ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවක් ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් 50000කට වඩා අඩු ෆෝන්ස් වල ගොඩක් වෙලාවට මිලි ඇම්පියර් 4000ටත් වඩා බැටරි එක අඩුයි. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක දවසකටත් වඩා අඩු කාලෙකින් බහිනවා කියන එක. ඉතින් මේ කෙසේ වෙතත් ඔයා කරන දේවල් අනුව, ඒ කියන්නේ ඔයා ෆෝන් එකට දාලා දෙන apps, ඒ වගේම ඔයා නිතර දෙවෙල කරන දේවල්, ඒ වගේම තමයි ඔයා ඉන්නේ ඒරියා එක අනුවත් ඔයාගේ ෆෝන් එකේ බැටරි එක බහින්න හේතු වෙනවා. හරි. මම දැන් කියලා දෙන්නම් ඔයාගේ ෆෝන් එකේ බැටරි එක බහින්න හේතුව සහ ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ බැටරි එක බහින එක අඩු කරගන්න ඔයාට කරන්න පුළුවන් හැමදේම වගේ මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ නිසා වීඩියෝ එකත් එක්ක දිගටම සෙට්ලා ඉන්න. හරි. ෆෝන් එකක බැටරි බහින්න ප්‍රධානම හේතුව ෆෝන් එකට දාලා තියෙන apps. ඒ කියන්නේ ඔයා ෆෝන් එකට නිතරම එක එක apps දාලා තිනවනේ. මෙන්න මේ වගේ උදාහරණයක් ගමු. ඔයා ෆෝන් එකට කැමරා apps, ඒ වගේම ඔයා editing apps, ඒ වගේම virus cleaning app, මේ වගේම cleaning apps, මේ වගේ එක එක જાති apps ඔයා ෆෝන් එකට දාලා ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ බැටරි එක තියනවට වඩා 180 ගුණයකින් බහිනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක 100ක් charge කළා සාමාන්‍ය normal පාවිච්චි කරනවා නම් දවසක් ඔයා මේ විදිහට ෆෝන් එකට app පුරවන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි එක පැයෙන් පැය වගේ අඩු වෙන්න ගන්නවා. මේ වගේ දෙයක් වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ෆෝන් එක පාවිච්චි කරනවා අනිවාර්ය ඇප්ලිකේෂන් විතරක් ෆෝන් එකට දාන්න. ඒ කියන්නේ ඇප්ලිකේෂන් 10ක් වෙන්න පුළුවන් 20ක් වෙන්න පුළුවන්. මේ වගේ අවශ්‍යම ඇප්ලිකේෂන් ටික විතරක් ෆෝන් එකට දාගන්න. අනවශ්‍ය ඇප්ලිකේෂන් ෆෝන් එකට පුරව ගන්න එපා. මෙහෙම පුරවගත්ත ගාම ඔයාගේ ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මේ ඇප්ලිකේෂන් රන් වෙනවා. ඒ කියන්නේ ඔයා ෆෝන් එක පාවිච්චි කරනකොටත් මේ ඇප්ලිකේෂන් ෆෝන් එක ඇතුලේ වැඩ කරනවා. කියන ඔයා දන්නෙත් නෑ මේවා වැඩ කරනවා කියලා. මොකද ඔයා ෆෝන් එකට මේ දේවල් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. එතකොට මේ දේවල් ෆෝන් එක ඇතුලේ වැඩ කරන්න ගන්නවා. එතකොට ඔයා නොදැනුවත් කමින්ම ඔයාගේ ෆෝන් එකේ බැටරි එක නිකම්ම අඩු වෙනවා. ඉතින් ඒක ඔයා දන්නෙත් නැතුව තමයි වෙන්නේ. ඒ නිසා අදම මේ දැම්ම ඔයාගේ ෆෝන් එකේ අනවශ්‍ය ඇප්ලිකේෂන් තියෙනවා නම් මේ හැමදේම අයින් කරලා දාන්න. ප්‍රධාන ඇප්ලිකේෂන්ස් ටික ඇරෙන්න. හරි. දෙවනි දේ තමයි ඔයා Bluetooth හැම වෙලේම on කරලා ඉන්නවනම්, ඒ වගේම Wi-Fi හැම වෙලේම on කරලා ඉන්නවනම්, location හැම වෙලේම on කරලා ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ බැටරි එක බහිනවා. ඒ වගේම data හැම වෙලේම on කරලා තියෙනවනම්. මොකද හැම වෙලේම ඔයා මේ දේවල් on කරලා තියනවා කියන්නේ හැම වෙලේම ඔයාගේ ෆෝන් එකකින් මේ දේවල් ෆෝන් එකට ලබා ගන්නවා. ඒ කියන්නේ අපි හිතමු signal හැම වෙලේම ෆෝන් එකකින් ඔයාගේ ඒ කියන්නේ data signal ඉක්මනින්ම ෆෝන් එකට ගන්නවා. මෙහෙම වුණාම ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි එක ඉක්මනින් බහිනවා. ඒ වගේම තමයි ඔයා Wi-Fi on කරලා තියනවා කියන්නේ සහ location on කරලා තියනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක හැම වෙලේම මේ දේවල් වැඩ කරන නිසා බැටරි ඉක්මනින් බහින්න මේ දේවලුත් බලපානවා. ඒ නිසා location on කරලා තියනවා නම් ඒක off කරන්න. මෙහෙමයි location ඔයාට වැදගත්ම නම් අනිවාර්යෙන් on කරලා තියන්න. මොකද ඒක off කරලා තිබ්බොත් හදිසියෙ ෆෝන් එක නැති වුණොත් ඔයාට ෆෝන් එක හොයාගන්න අමාරු වෙනවා. ඒ නිසා location on කරලා තියන්න. අනිවාර්යයෙන් ඉතින් Bluetooth වගේ දේවල් off කරලා තියන්න. ඒ වගේම data හැම වෙලේම on කරලා තියෙනවා නම් මේකත් ඉතින් ඔයාට අත්‍යවශ්‍ය නැත්තම් off කරලා දාන්න. ඉතින් මේ දේවල් ටික පොඩ්ඩක් අඩු කරගන්න. එහෙම වුණොත් ඔයාගේ බැටරි එක තියෙනවට වඩා ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඊළඟ දේ තමයි ඔයා ෆෝන් එකේ දැකලා ඇති ultra battery saving mode කියලා එකක් තියෙනවා. ඊළඟට normal battery saving mode. ඒ කියන්නේ battery saving mode කියලා එකක් තියෙනවා. ඉතින් මේ දෙකම අනිවාර්යෙන් ෆෝන් එකක් අලුතෙන් ගන්නකොට තියෙනවා. පරණ ෆෝන්ස් වලත් ගොඩක් වෙලාවට තියෙනවා. ඉතින් මේක ඔයාට on කරගන්න පුළුවන්. බැටරි එක 120 වගේ තියෙනකොට ඔයාට මේක on කරගන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන්ම ඔයාගේ ෆෝන් එක ටිකක් black screen වෙනවා. يعني කළු පාට වෙලා ඔයාට අවශ්‍ය ඇප්ලිකේෂන් විතරයි ඔයාට පෙන්වන්නේ. ඉතින් මේ දේ ඔයාට පාවිච්චි කරන්න පුළුවන් බැටරි එක 120ක් වගේ තියෙදි. ඒ වගේම normal power saving mode එක ඔයාට on කරලා තිබ්බොත් ඔයාගේ ෆෝන් එකේ තියෙන brightness ප්‍රමාණය, ඒ කියන්නේ ඔයා ෆෝන් එකක් සාමාන්‍යයෙන් normal පාවිච්චි කරනකොට ඔයා brightness උඩරිම දානවා නම් මේ battery saving mode එක on කරාට පස්සේ brightness level එක සාමාන්‍ය මට්ටමකට එනවා. එතකොට ඔයාට ඒක තේරෙන්නේ නැති විදිහට තමයි යාලා මේ දේවල් හදන්නේ. එතකොට ඔයාගේ ෆෝන් එකේ background මොන හරි වැඩ කරනවා නම් මේවත් එයාලා ෆෝන් එක විසින්ම disable කරලා දානවා. ඉතින් ෆෝන් එකට මම කියන්නේ battery saving app download කරන්න කියලා. මොකද ගොඩක් application වලිනුත් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ battery එක අඩු කරන එක. ඉතින් ඔයාට ෆෝන් එකේම මේ settings තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ දෙක හදාගන්න
මම වීඩියෝ එක අන්තිමට ඔයාලට මේ දේ හදාගන්න විදිය කියලා දෙන්නම්. ඒ වගේම තමයි මේ දෙක හදාගන්න. මොකද එතකොට ඔයාගේ බැටරි එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. ඊළඟ දේ තමයි අපි හිතමු ඔයා ෆෝන් එක සාමාන්‍යයෙන් දවසට පාවිච්චි කරන්නම නැහැ කියලා. ඒ කියන්නේ ඔයාට ෆෝන් එක ඕනේ වෙන්නේ හවස. ඒ කියන්නේ ඔයා උදේ වැඩට යන කෙනෙක් නම් ඔයාට හවස තමයි ඔයා ෆෝන් එක අතර අරන් බාන්නේ කෝල් මැසේජ් ඇවිල්ලා ඇති කියලා. ඉතින් මේ වගේ කෙනෙක්ට ඔයාට ඔන් කරගන්න පුළුවන් ෆ්ලයිටින් මොඩ් කියන එක. මොකද මේ ෆ්ලයිටින් මොඩ් එක ඔන් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකට කිසිම මැසේජ් එකක් එන්නේ නැහැ. ඒ වගේම කිසිම කෝල් එකක් එන්නේ නැහැ. එතකොට මේකෙන් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන සිග්නල් ඕෆ් වෙන නිසා ෆෝන් එකට අදින සිග්නල් ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා ඔයාට පහසුවෙන්ම ඔයාගේ බැටරි එක හවස් වෙනකන් ෆුල් charge එකේ තියාගන්න පුළුවන්. ඉතින් ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එක charge කරද්දි. ෆෝන් එක charge කරද්දි ඔයාට ඉක්මනින්ම ෆෝන් එක charge කරගන්න ඕන නම් flight mode එක අනිවාර්යෙන් on කරලා බලන්න. ගොඩක් ඉක්මනින් ෆෝන් එක charge කරගන්න පුළුවන් වෙයි. ඊළඟ setting එක තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙනවා device optimize කියලා setting එක. ඉතින් මේක ගොඩක් ෆෝන්ස් වල තියෙනවා. මම දැකලා තියෙනවා Huawei ෆෝන්ස් වල, Samsung ෆෝන්ස් වල විශේෂයෙන්ම තියෙනවා. Vivo වලත් තියෙනවා මම දන්න විදියට. ඒ වගේම තමයි අලුතෙන් එන Redmi ෆෝන් වලත් මේ ඔප්ටිමයිස් කියන ෆීචර් එක තියෙනවා. ඉතින් ඔයාට මේ ෆීචර් එකට ගිහිල්ලා ඔයාගේ තියෙන settings හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට තියෙන බටන් එකක් ක්ලික් කරන මම මේ ස්ක්‍රීන් එක මේ හරියින් දාන්න. මෙන්න මේ විදියට මේ ඔප්ටිමයිස් කියන බටන් එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඔයාගේ ෆෝන් එකේ තියෙන background run වෙන application අනවශ්‍ය දේවල් මේ හැමදේම නිකම්ම off වෙලා දෙනවා. ඒ කියන්නේ ෆෝන් එකෙම තමයි මේ දේ කරලා දෙන්නේ. ඔයාට පුළුවන් නිතරම ගිහිල්ලා මේ device optimization කියන එක on කරගන්න. එහෙම on කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ background run වෙන apps ඒ වගේම වැඩකට නැති දේවල් ඔක්කොම ස්ටොප් වෙලා යනවා. ඉතින් මේකෙනුත් ඔයාගේ බැටරිය ගොඩක් වෙලා තියාගන්න පුළුවන්. ඊළඟ දේ තමයි ගොඩක් වෙලාවට දැන් අපි පාවිච්චි කරන ඇප්ලිකේෂන් ඒ වගේම අපි පාවිච්චි කරන සෝෂල් මීඩියාස් ඒ වගේම ෆෝන් එකේ මේක හැම දෙයකම ඩාර්ක් මූඩ් කියන ඔප්ෂන් එක තියෙනවා. ඉතින් මේ ඩාර්ක් මූඩ් කියන්නේ අපි ෆෝන් එක පාවිච්චි කරනකොට ෆෝන් එකේ ස්ක්‍රීන් එක කළු. ඒ කියන්නේ අපි පාවිච්චි කරන ඇප්ලිකේෂන් වල අයිකන් ඒ කියන්නේ අපි මැසේජ් කරනකොට ඒකේ බෑග්ග්‍රවුන්ඩ් මේ හැමදේම කළු වෙලා යනවා. ඉතින් මෙහෙම වෙනකොට ඔයාගේ ෆෝන් එකේ බැටරි එක ගොඩක් අඩුයි. ඉතින් මේ දේම ඔයාට ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ වෝල්පේපර් එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා වෝල්පේපර් එකක් පාවිච්චි කරනවා නම් ඇනිමේෂන් වෝල්පේපර්ස් ඒ වගේම එක කලර්ස් වෝල්පේපර්ස් පාවිච්චි කරන්න එපා. ඉතින් විශේෂයෙන්ම ඔයාගේ ෆොටෝ එකක්වත් ඔයාගේ වෝල්පේපර් එකට දාගන්න එපා. ඔයාට පුළුවන් තනිකරම කළු පාට මොන හරි අයිකන් පොඩි පොඩි අයිකන් තියෙන එක නැත්නම් තනිකරම කළු පාට ෆොටෝ එකක් දාගන්න ෆෝන් ගේ ස්ක්‍රීන් එකට. ගොඩක් වෙලා ඔයාගේ බැටරි එක ඉතුරු කරගන්න පුළුවන්. මොකද කලර්ස් තියනවා කියන්නේ මේවට ගොඩක් වෙලාවට බැටරි යූස් වෙනවා. ඔයා හැමදේම කළු පාටට යූස් කරනවා කියන්නේ ෆෝන් එක ඇතුලේ තියෙන ගොඩක් වෙලාවට ඔයාගේ බැටරි එක පාවිච්චි වෙන ප්‍රමාණය අඩුයි. ඒ නිසා හැම වෙලේම මතක තියාගන්න ෆෝන් එකට දාන හැමදේම black color එකෙන් පාවිච්චි කරන්න. ඒතකොට ගොඩක් වෙලාවට ෆෝන් එකට වෙන්න තියෙන බැටරි එක කියන්නේ බැටරි එක ඔයාගේ ගොඩක් වෙලා යූස් වෙනවා නම් මේක ගොඩක් අඩු වෙනවා. ඊළඟ දේ තමයි ගොඩක් වෙලාවට ඔයත් දැක්කලා ඇති සමහරක් ඔෆිස් වල හැම උදේම අපි වැඩට ගියාට පස්සේ අපේ ෆෝන්ස් යාලා ගන්නවා. එයා අරන් ලොකර් එකකට වගේ දානවා. ඉතින් මෙහෙම දැම්මට පස්සේ ඔයාගේ ෆෝන් එකේ බැටරි ඉක්මනින් බහිනවා. ඒ කියන්නේ ඔයා උදේ ෆුල් charge කරන් ගිය ෆෝන් එක මේ ලොකර් එකට දැම්මට පස්සේ හවස ෆෝන් එක අතර ගන්නකොට 120ක් 10ක් වගේ බැටරිය වෙලා තියෙන්න පුළුවන්. මෙහෙම වෙන්නේ ඔයාගේ ෆෝන් එක ඒ වගේ තැනකට දැම්මට පස්සේ ෆෝන් එකේ බැටරි එක ඉක්මනින් බහිනවා. ඉතින් මේ වගේ වෙලාවට ඔයා මෙහෙම දෙයක් ඔයාගේ ඔෆිස් එකෙත් වෙනවා නම් ඔයාට පුළුවන් ලේසියෙන්ම ෆ්ලයිට් මෝඩ් එක ඔන් කරලා මේ වගේ වෙලාවට ෆෝන් එක ඒ ලොක එකට දාන්න නැත්නම් ෆෝන් එක ඔෆ් කරන්න උනත් පුළුවන්. මෙහෙම කරාට පස්සේ ඔයාගේ ෆෝන් එක බැටරි එක බහින එක නතර වෙනවා. මොකද ෆ්ලයිට් මෝඩ් ඔන් කරනවා කියන්නේ ඔයාගේ ෆෝන් එකට අදින සිග්නල් ප්‍රමාණය අඩු වෙනවා. අඩු වෙනවා කියන්නේ සිග්නල් ප්‍රමාණය නතර වෙලාම යනවා. එතකොට ඔයාගේ ෆෝන් එකේ බැටරි එක කිසිම දෙයකට පාවිච්චි වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වගේ ලොක එකකට ෆෝන් එක දානවා නම් ෆ්ලයිට් මෝඩ් එක ඔන් කරලා ලොක එකට දාන්න. ඉතින් මේකත් ඔයාට ගොඩක් වැදගත් වෙයි. හරි. මම දැන් මුලින්ම කතා කරානේ බැටරි සේවින් මෝඩ් ඔන් කරන්න කිව්වා. මම ඔයාට කිව්වා ඊළඟට ඔයාගේ ෆෝන් එක ඔප්ටිමයිස් කරන්න කියලා. ඉතින් මේ දේවල් කරන්න කොහොමද කියලා මම දැන් කියලා දෙන්න. හරි. මම දැන් ඔයාට කියලා දෙන්න යන්නේ අපි දැන් අර වීඩියෝ එකේ කතා කරා වගේ ඒ දේවල් ටික අපි කොහොමද ෆෝන් එක ඇතුලේ කරගන්නේ කියලා. හරි. මේ දේවල් කරගන්න මුලින්ම ඔයාගේ ෆෝන් එකේ තියෙන settings ටික හොයාගන්න ඕනේ. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් මේ දේවල් කොහෙද තියෙන්නේ කියලා. ඉතින් විශේෂයෙන්ම ඕනම කෙනෙක්ගේ notification bar එකේ මේ දේවල් තියෙනවා. ඉතින් ඔයා පාවිච්චි කරන අලුත් ෆෝන් එකක් නම් අනිවාර්යයෙන්ම මේ දේවල් notification bar එකේ තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට notification bar එක පල්ලෙහාට අදින්න. හරි. පල්ලෙහාට ඇද්දාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අපි දැන් මෙතන data on කරලා තියෙන්නේ, location on කරලා තියෙන්නේ, wifi on කරලා තියෙන්නේ, වගේම bluetooth එකත් on කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයා ඉස්සල්ලාම කරගන්න ඕනේ මේ දේවල් ඔෆ් කරගන්න. ඉතින් මේ දේවල් ඔයාට අවශ්‍ය නැත්නම් මෙන්න මේ විදිහට මේ දේවල් ඔෆ් කරගන්න. දේවල් මම දැන් ඔක්කොම ඔෆ් කරගන්නවා. ඉතින් wifi එකත් ඔයාට අවශ්‍ය නැත්නම් ඔෆ් කරලා දානවා. පාවිච්චි කරන්නේ නැත්නම් මේ දේවල් ඔන් කරලා තියන්න එපා. හරි. location එකත් ඔෆ් කරනවා මම දැන්.
මොකද ඔයා ගෙදර ඉන්නවා නම් ලොකේෂන් ඔන් කරලා තියන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයා ගෙදරින් එළියට යනවා නම් ඔයාට පුළුවන් ලොකේෂන් ඔන් කරන්න. මොකද ෆෝන් එක නැති වෙන තියෙන chance එක වැඩි නිසා ලොකේෂන් ඔන් කරගන්න. මේ විදිහට මම ලොකේෂන් උත් දැන්ට ඔෆ් කරගන්නවා. හරි. ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආයෙ පොඩ්ඩක් බාහිර එකට යනවා. මේ විදිහට ඔයාට බලා ගන්න බලන්න මෙන්න මෙතන තියෙනවා ඩාර්ක් මෝඩ් කියලා සෙටින් එක. මේ විදිහට හඳක් වගේ තමයි අයිකන් එක තියෙන්නේ. මේ විදිහට මේක ඔන් කරගන්න. හරි. මේ විදිහට ඔන් කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ගොඩක් දේවල් කළු පාටට හැරෙනවා. මේක තමයි ඔයා මුලින්ම කරගන්න ඕනේ. මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් වෙනස් වුණා මගේ තිබ්බ දේවල් ටික. ඊළඟට ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන්. මේ settings වලින් බලා ගන්න පුළුවන් ඔයාට මෙතන තියෙන extra dim කියලා. ඉතින් ඔයාට මම කිව්වනේ කලින් ඔයා brightness උඩින් පාවිච්චි කරත් ඔයාට අමුතුම එළිය ගොඩක් වැඩි. ඉතින් ඔයා මේ extra dim කියන එක option එක on කරගත්තට පස්සේ ෆෝන් එක විසින්ම ඔයාගේ තියෙන brightness level එක ඒ වගේම ඔයාගේ settings වල තියෙන settings මේ හැමදේම පොඩ්ඩක් පාලනය වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන එළිය අඩු වෙනවා. මේක තමයි විශේෂයෙන්ම වෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් extra dim කියන එක on කරගෙන තියාගන්න. මොකද ඔයාට එළිය ගොඩක් අවශ්‍ය සැන්දී ඔයාට පුළුවන් මේක off කරගන්න. ඉතින් දැන්ට මේව off කරගන්නවා මම. ඊළඟට ඔයාට පුළුවන් මේ විදියට මේ power saving mode කියලා එකක් තියෙනවා. මම ඔයාලට ඒකත් කියලා දෙන්න. ඊළඟට අපිට බලමු මොනවද තව අපි අවශ්‍ය නැති දේවල් on කරගෙන තියෙන්නේ කියලා. ඉතින් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් battery protect කියලා තව setting එකක් තියෙනවා. ඔයාට මේ දේත් මම කියලා දෙන්නම් ඉස්සරහට. ඉතින් ඊළඟට අපි බලමු තව මොනවද අපි on කරන් දිනේ කියලා. විශේෂයෙන්ම ආයි අපි මුකුත් on කරන්නේ නැහැ. විශේෂයෙන්ම ඔයා ඒ කියන්නේ අර settings දෙක තමයි on කරගන්න ඕනේ. මම දැන් කියලා දෙන්නම් මේ power saving mode එක on කරගන්න විදිය. ඉතින් මේක ඔයා on කරගන්න. මේක on කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන apps පාලනය වෙනවා. ඒ කියන්නේ අනවශ්‍ය application වැඩ කරනවා නම් මේ හැමදේම මේ power saving mode කියන එකෙන් off කරලා දානවා. මේක ඔයාට ඕන වෙලාවක on කරගෙන ඉන්න බලන්න. ඉතින් නිතරම ඔයා මේක on කරගෙන හිටියත් ප්‍රශ්නයක් නැහැ. ඔයාට අවශ්‍ය නැති application වගේ දේවල් මේකෙන් off වෙලා යනවා. ඉතින් මම දැන්ට මේකත් on කරගත්තා. ඊළඟට මේ battery protect on කියන එක මේ විදිහට on කරගන්න පුළුවන් ඔයාට. ඉතින් මේකෙත් වෙන්නේ ඔයාගේ බැටරිය ටිකක් ආරක්ෂා වෙන එකක්. ඉතින් මේ settings දෙක on කරගන්න. ඉතින් අනවශ්‍ය applications දාලා මේක on කරගන්න ඕනේ නැහැ. ඔයාට ෆෝන් එකම මේක on කරගන්න පුළුවන්. හරි. ඊළඟට මම මෙන්න මෙතන settings වලට යනවා. settings වලට ගිහිල්ලා මම යනවා මේ විදිහට පොඩ්ඩක් පල්ලෙහාට. ඊළඟට මෙතන battery settings තියෙනවා. battery settings වලට යනවා. මේ විතර ඔයාලට බලා ගන්න පුළුවන්. මම අර notification bar එකකින් power saving on කරානේ. ඒ නිසා මෙතනින් ඔයාලට ටික් එක වෙලා තිනවා. ඔයාලට එතනින් on කරගන්න බැරි නම් battery වලට ඇවිල්ලා මෙන්න මෙතනින් මේක on කරගන්නත් පුළුවන්. ඊළඟ battery protect කියන එකත් මම on කරගත්තා notification bar එකෙන්. ඒ නිසා ඒකත් දැනට on වෙලා තියෙන්නේ. ඉතින් මේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක කොහොමද වෙලා තියෙන්නේ කියලා ඔයාලට ප්‍රස්තාරකින් පොඩියට බලා ගන්න පුළුවන්. හරි. අපිට දැන් මේ දේවල් අවශ්‍ය නැහැ. අපි විශේෂම දේවල් ටික on කරගෙන තියෙන්නේ. ඊළඟට මම ඔයාලට optimize කරන විදිය කියලා දෙන්නම්. මෙතන මම back වෙනවා. ඊළඟට මම මේ විදිහට පොඩ්ඩක් පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගියාට පස්සේ මගේ නම් මේ device care කියලා setting එකක් තියෙනවා මෙන්න මෙතන. ඉතින් ඔයාගේ වෙනත් විදිහකට මේක තියෙන්න පුළුවන්. මම දැන් මේක ඇතුළට යනවා. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මගේ බැටරි එක පොඩ්ඩක් අවුල් කියලා මට warning message එකක් මෙතන පෙන්නනවා. ඒ අවුල් වෙලා තියෙන application එකත් මට පෙන්නනවා. මෙතන CapCut application එකට ගොඩක් වෙලාවට බැටරි එක ගොඩක් පාවිච්චි වෙනවා. ඒ නිසා මට ඒක මේ විදිහට red mark එකකින් පෙන්නලා තිනවා. මට මේ fix now කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් එතකොට ඔයාගේ තියෙන background එකේ තියෙන application අමතරව පාවිච්චි කරන battery දේවල් මෙන්න මේ ඔක්කොම off වෙලා යනවා මේ විදිහට. ඊට පස්සේ අපිට continue බටන් එක ක්ලික් කරලා මේ විදිහට මේ application එක background එකේ run වෙන එක මේ විදිහට off කරලා දාන්න පුළුවන්. මේ විදිහට මම deep sleep කියන බටන් එක ක්ලික් කරනවා. හරි. ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ එකේ battery එක දැන් ගොඩක් health එක ගොඩක් හොඳට තියෙනවා කියලා මට මැසේජ් එකක් ඇවිල්ලා තිනවා. මේ විදිහට ඔයාටත් මේ දේ හදාගන්න පුළුවන්. හරි. ඊළඟට මේ විදිහට turn on කරගන්න පුළුවන් apps protect කියන එක. ඒ කියන්නේ මේකත් ඔයාට අවශ්‍ය නම් on කරගන්න පුළුවන් විශේෂම දේවල් ටික තමයි අර ටික. හරි. ඉතින් මම හිතනවා මේ ටිකත් ඔයාට පැහැදිලි වෙන්නේ නැති කියලා. හරි. මම හිතනවා දැන් ඔයාට ෆෝන් එකේ බැටරි එක සේව් කරගන්න විදිය, ඒ වගේම ෆෝන් එක ඔප්ටිමයිස් කරගන්න විදිය, ඒ වගේම සෝෂල් මීඩියාස් වලට ඩාර්ක් මෝඩ් එක දාගන්න විදිය ගැන හොඳ අයිඩියා එකක් ඉන්නේ නැති කියලා. ඉතින් මට පොඩි දෙයක් කියන්න අමතකුණා මුලින්ම. ඉතින් ඔයා හැම වෙලේම නිතරම අවුව තියෙන තැන් වල ෆෝන් එක පාවිච්චි කරනවා නම් ෆෝන් එක ඕෆ් කරලා තියන්න. මොකද අවුව තියෙන තැන්වල නිතරම ගැවසෙනවා නම් ඒ වගේ තැන්වල වැඩ කරන කෙනෙක් නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි එක අඩු වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. මොකද ෆෝන් එක රත් වෙනවා කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි එක ගොඩක් අඩු වෙනවා. ඒ නිසා නිතරම ඔයා රස්නේ පැත්තක වගේ වැඩ කරන කෙනෙක් නම් ෆෝන් එක ඕෆ් කරලා තියෙන තරමට ගොඩක් හොඳයි.
හරි. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයා මේ දේවල් ටික අනිවාර්යයෙන්ම දැනන් ඉන්න ඕනේ. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම අරන් එනවා මම මගේ YouTube channel එකෙන් ඔයාලට මේ දේවල් ගොඩක් වැදගත් ඒවා එදිනදා ජීවිතේ වැඩ කටයුතු කරන් යනකොට. ඒ නිසා අනිවාර්යයෙන්ම පොඩි උදව්වක් විදිහට channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මොකද ඔයාලට මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න පුළුවන් ඉන්නේ ඔයා channel එක subscribe කරලා තිබ්බොත් විතරයි. ඒ වගේම තමයි TikTok එකේ පැත්තට යන්න අපිව ගිහලා follow කරන්න. මොකද එතනත් මම ඔයාලට මේ වගේ වැදගත් වීඩියෝස් වල short videos දානවා. ඔයාලට ඒවත් වැදගත් වෙයි. එහෙනම් මම Instagram එකෙත් follow කරන්න. මම link එක යටින් දාලා තියෙනවා. අපේ WhatsApp channel එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඒකටත් join වෙන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම් හැමෝම එතකන් පරිස්සමෙන් ඉන්න.